හායි ගයිස්, මොකද වෙන්නේ? මං දෙනවා කියපු ගිව් ගැන පොඩි විස්තරයක් කියන්න ආවේ. ඒ විස්තරේ කියන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ලංකාවේ ඉන්න ඕනේ තරම් ටොප් අප් කරන්න නැති කෙල්ලෝ කොල්ලෝ. මං එයාලට පුළුවන් විදියට මං හැමෝටම උදව් කරනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති මං ගැන දැනටමත්. මං පුළුවන් විදියට හැමෝටම ගිෆ්ට් දෙනවා මගේ TikTok එකේ. කට්ටිය ගොඩක් ID දාලා ගිෆ්ට් ඉල්ලනවා මං හැමෝටම. ඉතින් පුළුවන් විදියට උදව් කරගෙන යනවා. මං ඉස්සරහටත් උදව් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඔයාලගෙන් පොඩිම පොඩි දෙයක් ඉල්ලන්නේ, මාව පුළුවන් නම් ෆොලෝ කරන්නත් එපා. පුළුවන් නම් අනිවාර්යෙන් මේක, ඒ කියන්නේ ටොප් කරන්න නැති යාළුවෙක් හරි ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද එයාලට ලොකු උදව්වක් වෙයි. මොකද ටොප් කරන්න නැති අයට මේ ගිව් අවේ වලට සහභාගී වෙලා ගිව් අවේ දිනා ගන්න පුළුවන්. එහෙනම් මං කියන්න ආපු විස්තරය කියන්න. මගේ YouTube channel එකෙන් මං අලුතෙන් දැම්ම අර මං ඔයගොල්ලන්ට කිව්ව වීඩියෝ එක. ඒ වීඩියෝ එකට ගිහිල්ලා ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් කරන අතරින් වැඩිම ලයික් එන කමෙන්ට් එක කරන කෙනාට මං මේ අලුතෙන් ඇවිල්ලා තියෙනවා මේ ඉමෝට් රොයල් එකට ලස්සන ඉමෝට් සෙට් එකක්. ඒ කියන්නේ ඉමෝට් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඉමෝට් හතරක් ඇවිල්ලා තියෙනවා. මේ ඉමෝට් එක නම් වැඩක් නෑ. මේ තුනෙන් මං ඉමෝට් එකක් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඉමෝට් එකක් අරන් දෙනවා ඔයගොල්ලන්ට. එහෙනම් ගයිස්, අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අපිත් එක්ක දිගටම ඉන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්.